ලෞතර තථාගත අමාමෑණී බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ උතුම් අමා දර්ශනයෙන් ධර්ම කාරණා කීපයක් ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පින්නතුනි, අමාරු වැඩක්. ධර්මයේ ශ්‍රවණය කරන එක ලේසි වාගේ ඔබට පෙවුනාට අමාරු වැඩක්. හේතුව හිත හීලා නැති මිනිස්සුන්ට බණ අහන්න බෑ. හිත දුරස් වෙච්ච ගමන් කන් ඇහෙන්නේ නැති වෙනවා. හිත වෙන අතකට ගියොත් කන් ඇහෙන්නේ නැහනේ. නේද? වෙන කල්පනාවක ඉන්න වෙලාවට මේ පැත්තෙන් කවුරු හරි කතා කරාට ඇහෙන්නේ නැත්තේ ඒකයි. තට්ටු කරලා තමයි අවදි කරගන්න ඕන. අර ඉන්න අරමුණෙන් වෙනස් කරන්න ඕන. එතකොට තමයි ආපහු ප්‍රകൃතියට එන්නේ. එහෙනම් අපි හිත හේලා නැති මිනිස්සු. ඒකට හේතුව තමයි මේ කෙලෙස් බර ලෝකයේ ඇහැ කන නාසය දිව ශරීරය මනෝභාවය කියන ඉන්ද්‍රියයන් මේ ලෝකයේත් එක්කම් බැඳිලා ඒ වගේ රහ විඳලා ඒවට ඇබ්බැහි වෙලා තියෙන නිසා හිත ගිහිල්ලා ඒ තැන්වල පැටලෙනවා. ඒ පැටලුණාට ඒ වාගේ අරමුණු ගත්තාට ඔබට නිවන් එහි නැහැ. ඒ හින්දා මේ පැටලිලා තියෙන අර්බුදයෙන් අත මුදවාගෙන නිදහස් මිනිසෙකු වෙන්නට අවශ්‍ය මග ධර්මානුශාසනාවන්ගෙන් ඉගෙන ගන්න. ඔබේ ඒ දුවන පයින් දඟලන කුළු හරකෙක් වගේ ගත කරන හිත මෙල්ල කරගෙන මේ වෙලාවේදී බණ අහන්න ඕන. ගත මෙල්ල වෙලා තියෙන බව පේනවා. වචනයත් හීලෑ වෙලා තියෙන බව පේනවා. නමුත් හිත හීලෑද නැද්ද කියලා බලන්නට හැකියාව තියෙන්නේ තම තමන්ටමයි. එනිසා ඔබේ හිත මේ අවස්ථාවේ ධර්මකාරණයක් මනවින් ඉගෙන ගන්නවාය කියන දැඩි අදිෂ්ඨානයක තබාගෙන මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්න මහන්සි ගන්න. සූර්ය තාපය අධිකව පතිත වන වෙලාවක්. ඕමල්පේ ප්‍රසිද්ධ ගම නේද? මොකක් හින්දාද ඕමල්පේ ප්‍රසිද්ධ? ඕමල්පේ ප්‍රසිද්ධයි ඕමල්පේ හාමුදුරුවරු නිසා. නැත්තම් ඕමල්පේ ගම ලංකාවට ප්‍රසිද්ධ වෙන්න විදියක් නැහැ. මතු වෙලා නැහනේ. මතු වෙච්ච ලකුණ තමයි අපේ ගරු කටයුතු ස්වාමින් වහන්සේලා ඕමල්පෙන් මතු වෙලා තියෙනවා. ඒ නිසා ඕමල්පේ ප්‍රසිද්ධයි. එහෙම නැතුව ඕමල්පේ පන්සලේ කප්රුක් පහළ වෙලා කියලා ඕමල්පේ ප්‍රසිද්ධ වුණාද? නැහැ. එහෙම ප්‍රසිද්ධ වෙලා නැහැ. ඔබ ඔය සූර්ය දිව්‍ය රාජයාගෙන් පැවෙන්නේ ඕමල්පේ මිනිසුන්ට එහෙම හයියක් නැති හින්දා. නේද? අපේ පන්සලේ නම් ඔහොම අවුවේ ඉන්න ඕනේ 4000කට විතර වාඩි වෙන්න ධර්මශාලාවක් තියෙනවා. ඔබේ පන්සලේ ධර්මශාලාවක් නැහැ නේ? ධර්මශාලාවක් ඇති හුණ්ඩුවක් විතර. ඒකේ මේ ඇවිල්ලා ඉන්න සෙනග ඔක්කොම දාන්න පුළුවන්? දාන්න බෑ. නිදහස් පරිසරයක නිවහල්ව නිවි හැනහිල්ලේ බණක් අහන්න එලිමහන තමයි හොඳ. ඒ එලිමහන තව අලංකාර කරලා ගහකොළ වවලා ලස්සන වෙන්න ඕන. මං අක්කර 5ක්ම හැම හදලා තියෙන්නේ මගේ වත්තේ. මිනිස්සුන්ට හැවනේ ඉන්න පුළුවන් වෙන්න. ඒකට අපිට ඌමනාව ඕන. එහෙම හැංගීම් තියෙන්න ඕන. නිකම් මිනිහෙක් වෙලා ඉපදිලා බොල් ගතියක් ඇතිව මැරිලා ගියාට වැඩක් නැහැ.
ලෞතර බුදුරජාණන් වහන්සේ ඒ බොල් ගතිගුණ තියෙන මිනිස්සුන්ගේ හිස් ගතිගුණ තියෙන මිනිස්සුන්ගේ පාපතර ලකුණු තියෙන මිනිස්සුන්ගේ ජීවිත වෙනස් කොට නිර්වාණගාමි පැහැදිලි ආර්ය මාර්ගයක ගමන් කරමින් මෙලොව ජීවිතය සුවසේ සැපසේ විඳින්නට පරලොව සංසාර ගමන සැපවත් කරගන්නට සංසාර ගමන දුකක් නිසා සසර දුක් නිවා ලබන අමා නිවන් මගට පාර තමයි හදලා තියෙන්නේ. මං අද දවසේ මේ ධර්මානුශාසනාවේදී ඔබට ඔබේ ජීවිතය සකස් කරගන්නට හැකි වටපිටාව මග කියනවා. මේ ඇවිල්ලා ඉන්න හැම මිනිහෙකුගේම ගෙදර ගැන කියනවා මම. ඕමල්පේ පුරාණ විහාරීය නායක හඳුරෝ දන්නේ මේ මිනිසුන්ගේ ගැන. මේ මිනිස්සු සට කපටි කෛරාටිකයි. ඇත්ත ජීවිතේ පෙන්නනවද? ඇත්ත ජීවිතේ එක මිනිහෙක්වත් පෙන්වන්නේ නැහැ. හඳුරුවරුත් එහෙම තමයි. ඇත්ත ජීවිතේ පෙන්වන්නේ මායාකාරී ජීවිත තමයි පෙන්වන්නේ. හැමෝම එහෙම. තමන්ගේ සහතික ඇත්ත ජීවිතේ පෙන්නුවොත් එහෙම ගල් ගහනවා මිනිස්සු. ඔව් ඒ තරම් පෞකාර ජීවිත තියෙන්නේ මේ අපේ මෙහෙම තිබ්බට. බලන්නකො බොරුද කියලා ඔබ හංගාගෙන ඉන්න පැත්ත. ලෝකේ එළියට දාන්න නැතුව ඔබ හංගන් ඉන්න කොටස බලන්න. ඒ ටික පේනවා නම් ඔබට පේනවා නම් ඔබම ඔහොමම බලන්නකො ඒක එළියේ ප්‍රදර්ශනය කෙරුවොත් මිනිස්සු මොනවා කරයිද? ගල් මුල් ගහන. අපි බොරුවට මේ රංගපෑමක් කරන්නේ නේ. කාලා රස මුසු භෝජන කරපෙම් ගාලා සුවඳති සඳුනුත් මනරම් ලාලාබරන රිසිලෙස සැරසුම් පාලාගිය වැනි බහුරු කෝලම්. ඔබේ ජීවිතේ නේද ඔය අවුරුදු 7-800කට එහාදී 2025 ඕමල්පේ මිනිස්සු ගැන බලන්නකො ලියලා තියෙන විදිහ. ඒ මනුස්සයාට කොච්චර ඥානයක් තියෙනවද? කාලා රසමුසු භෝජන කරපෙම් ගාලා සුවඳති සඳුනුත් මනරම් ලාලා ආභරණ ඍසි ලෙස සරසුම් පාලා ගිය වැනි බහු රූ කෝලම්. බහු කිව්වේ බොහෝ, රූ කිව්වේ මොනවටද? රූ කිව්වේ චරිත. එක මිනිහට බොහෝ චරිත තියෙනවා නේ. අම්මගේ චරිතය, ගෑණිගේ චරිතය, නැන්දාගේ චරිතය, ආච්චිගේ චරිතය, අසල්වැසියාගේ චරිතය, පන්සලට ආපුවාම උපාසක අම්මාගේ චරිතය, নানা ප්‍රකාර චරිතන තියෙන්නේ. හොර මිනිහා ළඟදී හොර අඹුවගේ චරිතය, විවිධ චරිත තියෙනවනේ එක මිනිහා හා බැඳිලා. ඒ තැන රංගපානවා. දැන් අනිත් චරිත ටික ඔක්කොම මකාගෙන පන්සලට ආපුවාම අපි උපාසක චරිතනේ නේද? දැන් මේගොල්ලෝ සදැහැති ලෞතර අමාමෑණී බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශ්‍රාවකයෝ හැටියට ගිහි උපාසක උපාසිකාවෝ හැටියට රංගපානවා. භික්ෂූන් වහන්සේලා හැටියට වැඩ වාසය කරනවා. ඔබ බලන්නකෝ ඇත්තටම ඔබ දිහා. එතකොට ඔබට ඔබව පේනවා. ආන් ඒ පේන අභ්‍යන්තර මිනිහාගේ තියෙන ජරාව අයින් කරලා පිරිසිදු මිනිහෙක් හැටියට බාහිර අභ්‍යන්තර දෙකම නිරුපද්‍රිත නිවහල් නිදහස් මිනිසකු ලෙස සත්‍යවාදීව ඉදිරියට අරගෙන යන්න අවශ්‍ය මග ලෞතර බුදුරජාණන් වහන්සේගේ අමා දර්ශනය ඇතුලේ
ඔබට පෙන්නලා තියෙනවා. දැන් මම ලෞතුරා තථාගත බුදුහාමුදුරුවෝ කියලා කියනකොටම උඹලා සාදු කියලා කියනවා. නේ එහෙම කියනවා නේද? දැන් මම බලන්න හිටිය ආපු වෙලාවෙ ඉඳලා බුදුහාමුදුරුවෝ ගැන කියනකොටම අපේ ධම්මාලෝක හාමුදුරුවෝ මෙවුන් සාදු කියනවා. හොඳයිනේ. ඒක හරි හොඳයි. හැබැයි බුදුහාමුදුරුවෝ කියලා කියනකොටම සාදු කියලා කියන්නේ බුදුහාමුදුරුවෝ හොඳයි. බුදුහාමුදුරුවෝ හොඳයි කියලානේ. බුදුහාමුදුරුවෝ හොඳයි තමයි. නමුත් බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාරන ලද ධර්මය පිළිපදින්න නැත්නම් බුදුහාමුදුරුවෝ හොඳයි කියලා පස්සෙන් ගිහින් වැඩක් තියනවද? බුදුහාමුදුරුවෝ අනුදැන වදාලේ බුදුහාමුදුරුවෝ දකින්න නම් බුදුහාමුදුරුවෝ වඳින්න නම් ධර්මයේ දකින්න ඕනේ, ධර්මයට වන්දනා කරන්න ඕනේ. එහෙම නැතුව සාදු කියා ගියාට ඕක මිත්‍යා දෘෂ්ටික ආගම්වාදී බවක්. මිත්‍යා දෘෂ්ටික ආගම්වාදී කමන්නේ තියෙන්නේ. ඒකෙන් පළක් නැහැ. සාදු නොකියුවත් කමන්නේ බුදුහාඳුරෝ අනුගමනය කරනවා නම් බුද්ධ දර්ශනය අනුගමනය කරනවා නම් අපේ තියෙන්නේ මායාවක්නේ ලෝකේ. එහෙම දකින්නකොට වන්දනා කරනවා, පේන්න වන්දනා කරනවා. හැබැයි අභ්‍යන්තරේ හොරෙක්, සල්ලාලෙක්, බේබද්දෙක් ඇවිදිනවා. නීතිඥයෙක් හැටියට මහාධිකරණයට ගියපු මිනිමරුවෙක් ඔයාලා දැක්කනේ පහුගිය දවස්වල අර පාතාලේ සංජීවට වෙඩි තියෙනවා. දැක්ක නේද? බාණ්ඩකුගේ රංගපෑම. දුටුවන් දැක්කේ නීතිඥයෙක් කියලා. නමුත් වෙඩි තියලා යනකොට තමයි දන්නේ මිනිමරුවෙක්. පාතාලේ මිනිහෙක්. ඒ වාගේ කී දෙනෙක් ඉන්නවද පුතා තාවම වෙඩි තිබ්බේ නැතුවට මෙතන මේ ඕමල් තාවම වල වෙඩි තිබ්බේ නැහැ. හැබැයි ඒ જાතිය මිනිමරුව මෙතන ඉන්නවා. හොරු මෙතන ඉන්නවා. සල්ලාලයෝ මෙතන ඉන්නවා. බේබද්දෝ මෙතන ඉන්නවා. ගංජාකාරයෝ ඉන්නවා. අල්ලස් ගන්න අය ඉන්නවා. සට කපට කෛරා ටික මිනිස්සුන්ව මුලා කරලා හූරා කන අය ඉන්නවා. ගිහියොත් ඉන්නවා සමාජයේ, පැවිද්දොත් ඉන්නවා. සමාව අවසරයි නේද නායක හඳුන්නේ? ගිහියොත් ඉන්නවා, පැවිද්දොත් ඉන්නවා. මම දන්නවා. අරි පෙරේත පැවිද්දෝ ඉන්නවා අප්පා. මේ ඔක්කොම හම්බෙන්නේ බුදුහාඳුරන්ගේ නාමෙන්නේ. හාමුදුරු කෙනෙකුට පුතා මොනවද නොලැබෙන්නේ? මේ මෑත කාලේ මම බණකට ගිහිල්ලා එනකොට මිනිහෙක් බ්‍රවුන් පේපර් උරේක දාලා මට බෝතලයක් පූජා කෙරුවා. මගරකලා ඉඳලා. උන්දා වයසක අපච්චි කෙනෙක් වෙද මහත්තයෙක්. ඒ ගමන මං ඇහුවා මොකද්ද අපච්චි මේ? වටිනා දෙයක්. ඔබ වහන්සේටයි මේක වටින්නේ. මිනිස්සු 10ක් 15ක් හිටියා උතන. මට බයයි, මට බෝතලේ පේනවා පිටපැත්තට. මට බයයි. ඒ ගමන මං කිව්වා අපච්චි ඕක වහලා පූජා කරන්න හොඳ නැහැ. ඕක ඇරලා පූජා කරමුකෝ කියලා මම බ්‍රවුන් පේපර් උරේ මෙහෙම බෝතලේ ගත්තා උඩට. ඒ උන්දට පිටරට ඉඳලා ආපු මිනිස්සෙක් උන්දගෙන් වෙදකම් අරගෙන ඒකට ආදරයට පූජා කරලා තියෙනවා ලොකු සෙන්ට් බෝතලයක්. ඒක තමයි මේ මට පූජා කෙරුවේ. මං ඇහුවා අප්පච්චි මට මොකටද සෙන්ට්? නෑ ඔය බනට එනකොට ටිකක් ඉහගෙන එන්න ඕනේ. උන්දගේ දැක්ම බලන්නකෝ. මං කිව්වා අප්පච්චි මම සෙන්ට් ඉන්නේ නෑනේ ඉතින් අහවල් සුවඳක්ද? ඔක්කොම කුණු තමයි. ඕක චූටි වෙලාවක් තියෙනවා මැකිලා යනවා. ඊට පස්සේ ගඳක් එන්නේ නේද?
සුවඳ කෑම එකක් කාලා ටික වෙලාවක් යනකොට ඒ කෑම ජීර්ණය කරලා වාතයක් ගියොත් එහෙම පලාතේ ඉන්න බෑනේ පුතා. නමුත් අර කෑම එක මේසේ උඩ තියෙනකොට පෙරේතකමට කෙල ගිලිනවනේ අරගේ සුවඳට. දැන් ඒකම අඹරලා අනිත් පැත්තෙන් යවනකොට ඔක්කොම කුණු එකෙක්වත් නැහැ. මේ ඉන්න රූප දැන් පණ තියනකන් අපි ආදරෙන් අල්ලන් ඉන්නවා. මැරිච්ච ගම මේකව වලදාපියව මේකව වලදාපියව කියන තැනනේ හිත තියෙන්නේ. තියනවාද එතනින් එහාට ආදරයක්? ආදරයක් නැහැ එතනින් එහාට. ඒ ජරාවක් තියෙන්නේ. මේ මුළු ලෝකෙම එහෙම. භෞතික ලෝකයේම ඇති වෙලා වෙනස් වෙවි පැවතිලා ජරා වාස වෙලා කුණු වෙලා නැති වෙලා යන්නේවා. ඒ ලෝකයෙන් අත මිදෙන්න යෝ නැන්නේ. මං එවුන්දාගෙන් ඒ බෝතලේ පූජා කළා ගත්තා අපේ රියදුරු කොල්ලා. එහා පැත්තේ සීට් එකේ ඉඳගෙන සාදු කිව්වා. ඒ පූජාව මටයි කිව්වා. ඒකොල්ල පන්සලට ගිහිල්ලා ඌ එක ගත්තා. ඒක ගිහියන්ගේ මේ රාගික කෙලස් බර ලෝකයට උචිත මිසක් අපිට උචිත නෙවෙයි. නමුත් මිනිස්සුන්ගේ හදවතේ සද්ධාවට උචිතද අනුචිතද නොබලා භික්ෂූන් වහන්සේට ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ නාමයෙන් ඕන එපා හැම එකක්ම පූජා කරනවා. ඒ තරම් වාසනාවක් තිබිලා සසර පින් තිබිලා ලබාගත් භික්ෂු ජීවිතය මෙලවදීම විනාශ කරගන්න ස්වාමින් වහන්සේලා ඕන තරම් මට මේ සමාජය ඇතුලේ මුණ ගැහිලා තියෙනවා. ඒ හින්දා අවබෝධයෙන් යුක්තව ගිහි පැවිදි අපි දෙපාර්ශවයේම ජීවිතය දැක දැන අඳුනාගෙන පැහැදිලි ගමනක යන්න ඕන. ඒකට අවශ්‍ය බාර මන් දැන් කියනවා. ලෞතුරා බුදුරජාණන් වහන්සේ අනුදැන වදාලා සුනාත ධාරේත චරාත ධම්මෝ. හොඳට අහලා අවබෝධ කරගෙන ඒ අනුව හැසිරෙන්න. අපිට අහලා පුරුද්ද තියෙනවා. හැබැයි අහන්නත් කැමති. ඒ අනුව හැසිරෙන්න කැමති නැහැ. හැසිරෙන්නේ නැත්තේ ඇයි? අවබෝධයක් නැහැ. ඔයාලට අවබෝධය නැහැ. බුද්ධිය පසක් වෙලා නැහැ. ධර්මානුකූලව හැසිරුණාම හරි ලාභයි වාසනාවන්තයි ජීවිතය කියලා තේරෙන්නේ. දැන් මං චූටි කාලේ දහම් පාසල් ගිහිල්ලා ධර්මයේ ඉගෙනගෙන ඒ ධර්මයේ මතින් හිතේ ප්‍රසාදය ඇති කරගෙන තුනුරුවන් කෙරෙහි මං අවුරුදු 23 දී මහාන වෙනවා. ඒ අවුරුදු 23 දී පැවිදි වෙච්ච මගේ ජීවිතේ මොන්න තරම් ලෝකෙට වටිනා පිරිමැහෙන සම්බුද්ධ ශාසනයට වටිනා පිරිමැහෙන මගේ ජීවිතයට සංසාර දුක් කෙලවර කරන්නට හැකි මාවත හදාගන්න උත්තම තැනකට අරන් ආවද බලන්නකො. ඒක බුද්ධියෙන් කරන්න ඕන එක. දැන් ඔයාලා කොච්චර ඉන්නවද බලන්නකො සෙනග. සෙනග ඉන්නවනේ නේද? දැන් මෙතන විවිධ උපාධිධාරියෝ ඉන්නවනේ ඉගෙන ගත්ත අය මෙතන ඉන්නවනේ මේ ගිහියෝ ගොඩේ. ඉස්කෝල මහත්තුරු ඇති, විදුහල්පතිවරු ඇති, රාජ්‍ය නිලධාරියෝ ඇති. දැන් ඔබට හිතිලා තියෙනවද ඒ වුණාට නිවනට ළඟයි පැවිදි විය යුතුයි කියලා? කාටවත් හිතිලා නැහැ නේ? හිතිලා නැහැ. ඒ කියන්නේ බුද්ධිය නැහැ. පැවිද්දට වන්දනා කරනවා ඔයාලා. ආමුදුර කෙනෙක් දැක්කාම වඳිනවා. ඇයි වඳින්නේ? ඇයි වඳින්නේ?
අපේ පවුල් වල අය වැඳලා තියෙනවා මම දැකලා තියෙනවා ඒ හින්දා මාත් වඳිනවා. එහෙම නේද? එහෙම තමයි ඔය කරන්නේ. එහෙම නැතුව භික්ෂූත්වයේ වටිනාකම අවබෝධ කරගෙනද වඳින්නේ. මෙතන ඉන්න එක මිනිහෙක්වත් අපේ හඳුන්නේ භික්ෂූත්වයේ වටිනාකම හඳුනා ගත්තාය නෑ. මේක තමයි ඇත්ත. ඔයාලා අඳුරගෙන තියෙන කවුරු හරි එක මිනිහෙක් හරි ඉන්නවා නම් කියන්නේ. එක මිනිහෙක්වත් නෑ, එක ගෑණියෙක්වත් නෑ. ඔය සිල් ගන්න එනවා නේද? සට කපට කෛරාටිකම කොටස අප්පා. ඔව්. ඔව් මං අය බොරු කියන්නේ නෑනේ. මං ඇත්තමයි කියන්නේ. සිල් ගන්න එන්නේ නාකිම නාකි. ගෝණි පඩංගුවාගේ හං ඇකිලිච්චි. ඇට දිරාපු. ස්නායු මැරිච්චි. මොලේ බාගෙට වැඩ කරන. කන් ඇහෙන්නේ නැති. ඇස් දෙක පේනවා අඩු. දිරච්ච කරත්තනේ. දිරච්ච කරත්ත. ඔය සිල් ගන්න එන හැම දිරච්ච අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම බලන්නකො කෙල්ල කාලේ කොහෙද හිටියේ? ඈ? කෙල්ල කාලේ ඔබ කොහෙද හිටියේ? පන්සලේ? හිටියා මූකලානේ. එතකොට පන්සල් පෙන්වන්න බෑ. දැන් ඔය ඉන්න කෙල්ලන්ට වාගේම තමයි. දැන් නාකි අය බයිනවා පේනවා නේද මේකිගේ හැටි? ඈ? මේකී අඳින විදිය, මේකී යන විදිය. ඈ? ආඳුරු කෙනෙක් ගාවින් යන විදිය. පන්සලට එන්න දන්නේ නැහැ. පන්සලකට යන්න දන්නේ නැහැ කිය දැන් බයිනවා. හැබැයි ඔබ බැලුවා නම් ඔබේ ඉස්සරහා ගෙවි ගිය අතීතයේ ඔබ කොතනද හිටියේ කියලා. ඔබත් එතන. මේ දිරුවට පස්සේ තමයි මේ පැත්තට හැරුණේ. හැබැයි එතකොට වැඩක්ද? එතකොට කාලේ පැනලා ගිහිල්ලා කරන්න තියෙන පව් කන්දක් රැස් කරගෙන අපායට දොර ඇරලා නිවන පැත්ත බැලුවා. හැබැයි දොර ඇරලා තියෙන අපායට හින්දා යන්න වෙන්නේ එතනින්. යන්න වෙන්නේ එතනින්. සිල් ඕනන්නේ නාකි කාලේ නෙවෙයි. සිල් ඕනන්නේ සිල් බින්දෙන වයසේ. රකින්න ඕන එතකොටනේ නේද පුතා? තෙල් ගහන්න ඕන, පෝර ගහන්න ඕන, ගොයම් පැලවලටනේ. පැහිච්ච ගොයමට ගහලා වැඩක්ද? පැහිච්ච ගොයමට තෙල් පෝර ගහපු ගමන් තිබ්බු එකක් නැහැ. එව්ව බොල් වෙලා පුහ වෙලා දිරලා යනවා. ඒ නිසා ලාමක ගොයමට පෝර ගහලා, ලාමක ගොයමට සාස්තු කරලා, ලාමක ගොයම රැක බලාගෙන ඒක නඩත්තු කළාම සරුවස්සන්න. එහින්ද අවබෝධයෙන් Tamanට වැරදිච්ච ලෝකයේ මතු පරම්පරාවට වරදින්න දෙන්නේ නැතුව බාල පරම්පරාවවත් නිර්මාණශීලී ගමනක් යන්නට ආධ්‍යාත්මයෙන් හදන්න මේ පැහිච්ච මිනිස්සු මඟ පෙන්වන්න ඕනේ. මං සතුටු වෙනවා සුහද මිතුරු සංවිධානයේ අද ඕමල්පේ ගමට මේ අවස්ථාව ලබා දීම ගැන. ධර්මානුශාසනාවක් ශ්‍රවණය කරලා ඔවුන්ගේ ජීවිත සකසාගෙන පිළිවෙතක් ඇති ගමනක් යන්න පාර පෙන්වන එක ගැන. තරුණ දරුවෝ පින්නතුනි අඩුයි සුමගට එනවා. දැන් ඊළඟ පරම්පරාවේ දැනට ඉන්න ගැටවර ළමා වයසේ අය මෙහෙමවත් ඉතුරු වෙන්නේ නැති ලකුණු තියෙන්නේ. හේතුව ගෙවල් වලින් දරුවෝ හදන දෙගුරුන් අම්මයි තාත්තයි දෙන්නට තේරෙන්නේ නැහැ ළමයි හදන්න. ඉස්කෝලේ විදුහල්පතිටයි ගුරුවරුන්ටයි තේරෙන්නේ ළමයින්ට උගන්වන්න. තේරෙනවද? තේරෙන්නේ මං දන්නවා හොඳට. මං ඉස්කෝලේ කාලාන්තරයක් වැඩ කරලා මං ඉල්ලා අසුණා. ඒකේ ළමයි හදන්නේ නැහැ මාරයෝ වාගේ උන් හදන්නේ. ඒ හින්දා ඒ ඉස්කෝලේ ඉන්නවට වැඩිය හොඳයි පන්සලට ගිහිලා පන්සලේ වැඩක් කරගෙන ඉන්න එක කියලා මං රස්සාව එපා කියලා ලියුමක් ලියලා දීලා ආවා එන්න. සමහර මැටි මෝල් විදුහල්පතිලා ඉන්නවා අප්පා. ඔව්. මැටි මෝල් විදුහල්පති තමයි නමට. හැබැයි ඒකට කිසිම සමාජ දයාවක් අනුකම්පාවක් නැහැ. ඌට ඕනේ පඩි අරගෙන කාලා ඉස්කෝලේට හෙන ගැහුණත් කමක් නැහැ. ගමේ ළමයිට හෙන ගැහුණත් කමක් නැහැ.
ඌට අවශ්‍ය වටපිටාව හදාගෙන යන එක. පන්සල් වල හාමුදුරුවරුත් ඉන්නවා එහෙම. ගමේ මිනිස්සු මොන ආපායේ ගියත් කමන්නේ මට සල්ලි හම්බෙනවා නම්. මට දානි හම්බෙනවා නම්. මට සිවුරු පිරිකර හම්බෙනවා නම්. අහවල් කෙන්ගෙඩියකට දෙව්වා. සියල්ල අත්තර යනවා කියලා මිනිස්සුන්ට බන කියනවා හාඳුරුව පොට්ට නිගහනවා. එහෙම වල් චරිත තියෙනවා. එහෙනම් ගිහිද පැවිදිද ભેදයක් නැහැ. බලන්නකො හැම සූත්‍රයකම තියෙන්නේ ලෞතුරා බුදුහාමුදුරුවෝ ඉස්සරෝම කතා කරන්නේ හාමුදුරුවන්ට. ඉද බික්කවේ ගෝපාලකෝ නරූ පඤ්ඤා හෝතින ලක්කන කුසලෝ හෝති අසාටිකං සාටේතා හෝති වනම් පටිච්චා දේතා හෝති තිත්තං ජානාති පීතං ජානාති වීතිං ජානාති නගෝචර කුසලෝ හෝති අනවස්සේ දෝහි මහෝති යේතේ උසභාගෝ පිතරෝගෝ පරිනායකා තිරේක පූජාය පූජේතා හෝති ඉද බික්කවේ ගෝපාලකෝ ඉද බික්කවේ භික්ෂූන්ට කතා කරන්නේ ඔය සූත්‍ර පිටකේ බැලුවොත් එහෙම බහුතරයක්ම සූත්‍ර තියෙන්නේ හාමුදුරුවරුන්ට ආමන්ත්‍රණය කළේ. හේතුව තමයි භික්ෂුව බුද්ධිමත් වී ධර්මානුකූල වී බුද්ධ පුත්‍රයෙකු වී බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ උතුම් දර්ශනය ආදර්ශ සම්පන්නව මිනිසුන්ට ලබා දෙමින් මේ අපාගාමී මානවයා සත්වයා ඒ දුගතියෙන් අත මුදවලා සුගතියෙහි පිහිටුවලා උතුම් මමා නිවනින් සැනසීම දක්වා මේ මිනිසුන් වරන් යන්නට ඒ හින්දා ගිහි පැවිදි භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වන පිරිසේම ඔබ හැම දෙනාටම මෙලොවට ආශිර්වාද පිණිස පරලොවට ආශිර්වාද පිණිස මෙලොව අවබෝධය පිණිස පරලොව අවබෝධය පිණිස සංසාර ගමනේ මෙරි මෙරි ඉපදී යන දුක්ඛිත මේ ජීවිතයෙන් අත මිදී ලබන අමා නිවනින් සැනසීම ලබන්නට මේ ධර්ම කාරණා උපනිශ්‍රය වේවා